ඔයගොල්ලෝ හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියන්නේ පීසා ඩෝ එකක් හදන හැටි. ඊට ඉස්සෙල්ලා වෙනදා වගේම ඔයගොල්ලන්ට ආදරෙන් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් ජානකීස් කිචන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න. ඉතින් අපි අද මේ පීසා එක හදන්නේ ගොඩක් අපේ දුවලා පුතාලා මේ පීසා කන්න කැමති. ඒ උනට පීසා එළවලු කන්න කැමති නෑ. එළවලු දාලා පීසා හැදුවත් ඒගොල්ලෝ එළවලු කුඩ තියෙනකොට පීසා කන්න ටිකක් අදිමදි කරනවා. ඉතින් ඒකින්ද මම අද පීසා ඩෝ එක එළවලු වලින් හදනවා ඒගොල්ලන්ට හොයන්නවත් බැරි විදිහට. ඉතින් ඒ සඳහා මෙතන අපි පාවිච්චි කරනවා කැරට් මෙතන කැරට් අල දෙකක් අරන් තියෙනවා. ලුණු, ඊස්ට්, සීනි, මද රස්නේ වතුර, ඔලිව් ඔයිල්, ඔයගොල්ලන්ට කැමති තෙල් ජාතියක් පාවිච්චි කරන්න පුළුවන්. පාන් පිටි, ඒ වගේම පොඩ්ඩක් කැරට් ටික බ්ලෙන්ඩ් කරගන්න බ්ලෙන්ඩර් එක පාවිච්චි කරනවා. ඉතින් ඉස්සෙල්ලාම මම කරන්නේ මද රස්නේ වතුර කෝප භාගයක් දාලා ඒකට සීනි තේ හැඳි දෙකක් එකතු කරනවා. ඒකටම මම ඊස්ට් තේ හැඳි දෙකකුත් එකතු කරනවා. ඊස්ට් තේ හැඳි දෙකයි. මේක විනාඩි 5ක් විතර මේ විදිහට වහලා පිපෙන්න තියෙනවා. ඒ ඇතරේ මම පොඩියට කපාගත්ත කැරට් ටික බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරගන්නවා. ඇත්තටම මේක පියුරේට් කරගන්න ඕනේ. කැරට් ටික මේ විදිහට බ්ලෙන්ඩර් එකට දාලා තවත් වතුර කෝප භාගයක් මේකට එකතු කරනවා. දැන් අපි ඔක්කොම වතුර අරගෙන තියෙනවා වතුර කෝපයක්. වතුර කෝප භාගයක් මද රස්නේ වතුර, අනිත් වතුර කෝප භාගේ තරමක් කූල් වතුර. ඊට පස්සේ අපි මේක බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ අපි පියුරේට් කරගත්ත කැරට් ටික. දැන් ඔයගොල්ලන්ට පේනවා නේද මේ ඊස්ට් එක පිපිලා තියෙනවා. අපි මේ ඊස්ට් එකට ලුණු තේ හැඳි එකමාරක් දා ගන්නවා. භාගයයි ලුණු තේ හැඳි එකමාරක් අපි මේකට එකතු කරගන්නවා. ඊළඟට අපි මේ බ්ලෙන්ඩ් කරගත්ත කැරට් ටික මේ ඊස්ට් මිශ්‍රණයට එකතු කරනවා. ඔයගොල්ලන්ට ඇත්තටම බ්ලෙන්ඩර් එකක් නැත්නම් හීනියට ග්‍රේට් කරලා ග්‍රේටර් එකකින් ගාගෙන කැරට් ටික පාවිච්චි කරන්නත් පුළුවන්.
පස්සේ මම මේකට තව වතුර චුට්ටක් දාලා මේක හොදලා ගන්නවා. මේ විදිහට වතුර චුට්ටක් දාලා වතුර වෙලා තියෙන කැරට් ටිකත් හොදලා මේ විදිහට දාගන්න. ඊට පස්සේ මම මේකට පිටිකෝප්ප 2මාරක් එකතු කරනවා. මම මෙතන මීඩියම් සයිස් පීසා දෙකක් හදන්න යන්නේ. පිටිකෝප් එකයි දෙකයි දෙකමාරයි. ඊට පස්සේ මම මේක හොඳින් මෙහෙම අනා ගන්නවා. මේ විදිහට අතට එකතු වෙන ඒවා ආපහු එකතු කරලා හොඳට මේ විදිහට අනා ගන්න. මේ වෙලාවේදී ටිකක් ඇලෙන ගතිය වැඩි වගේ දැනුම ඔයගොල්ලෝ චුට්ටක් පිටි ටිකක් එකතු කරගන්න. සමහර වෙලාවට එක පැතිවල උෂ්ණත්වය අනුව එක විදිහට වෙනස් වෙනවා. වතුර ප්‍රමාණය දැම්මම. මේ තියෙන්නේ මම අනාගත්ත පිටිමෝලිය. මේකට මම ඔලිව් තෙල් තේ හැන්දක් දාලා පිටිමෝලිය වටේට තෙල් හැන්ද ගන්නවා මේ විදිහට. මේක වහලා විනාඩි 15ක් තියනවා. මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ මගේ පීසා ඩෝ එක. මම මේ පීසා එක හදන්න අරගෙන තියෙනවා මොසරෙල්ලා චීස්, ඕගනික් පීසා සෝස්. දැන් මම මේක දෙකට වෙන් කර ගන්නවා. මම ඔයගොල්ලන්ට එකක් හදලා පෙන්නන්න. දෙකට වෙන් කරගෙන මම මෙතන ඇලුමිනියම් ෆොයිල් එකක් අරගෙන තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඇලුමිනියම් ෆොයිල් එකක් හරි එහෙම නැත්නම් පාර්ච්මන්ට් පේපර් එකක් හරි ගන්න. මම මේ ඇලුමිනියම් ෆොයිල් එකට පාන් පිටි ටිකක් දාලා මේ ඩෝ එක පොඩ්ඩක් පාන් පිටි වටේට ගා ගන්නවා. මොකද නැත්නම් මේක රෝල් කරන්න බැරුව ඇලෙන හින්දා. ඊට පස්සේ මේ විදිහට රෝලින් පින් එකෙන් රෝල් කරනවා. මම මේ වෙලාවේ oven එක ප්‍රීහීට් වෙන්න දාලා තියෙනවා ෆැරන්හයිට් 425ට. ඔයගොල්ලෝ සෙල්සියස් වලින් දානවා නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් වෙන්න දාන්න. ප්‍රීහීට් කරලා විනාඩි 10ත් 13ත් අතර බේක් කරගන්න. මේකේ චීස් උඩට මෙල්ට් වෙනවා දකින්නකොට බලලා විනාඩි 10කට පස්සේ බලලා ගන්න. නැත්නම් සමහර වෙලාවට එක එක oven වල උෂ්ණත්වය වෙනස් නිසා මේ පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. මේ විදිහට පීස් එක හොඳට තුනී කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට වත්තේ අත තියලා මෙහෙම ඇඟිලි දෙකෙන් මෙන්න මේ විදිහට හදාගෙන යන්න. මම ඇතුළටත් පොඩ්ඩක් කරලා දැන් මේ පීසා එකට ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයට පීසා සෝස් දාගන්න පුළුවන්. මම පීසා සෝස් ටිකක් අඩුවෙන් දාන්නේ. මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට වීඩියෝ එකදී ඔයගොල්ලන්ට පීසා සෝස් හදාගන්න හැටි
ගෙදරදීම කරන්න නිසා ඉතින් පහසුවෙන් හදා ගන්න හැටි පෙන්නන්න. මෙන්න මේ විදිහට පීසා සෝස් එක කෙරවලටම දාන්න නැතුව අඟල් භාගයක් විතර පීසා එක වටේට ඉතුරු කරලා මෙන්න මේ විදිහට දාන්න. දැන් බලන්න මේ පීසා එක ඇත්තටම අපි එළවලු දාන්නේ උනට මේක කැරට් තියෙනවා මේ පීසා ඩෝ එකේ. මේ වගේම ඔයගොල්ලන්ට පුළුවන් නිවිතිය දාලා එහෙම නැත්නම් බ්‍රොකොලි දාලා පීසා ඩෝ එකක් හදා ගන්න. දැන් මේ විදිහට ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයට චීස් මෙහෙම උඩින් දාලා ගන්න. ඒක මාවන් එකේ විනාඩි 10ක් 13ක් අතර බේක් කරගන්න. බලන්න කොච්චර ලේසිද කියලා පීස් එකක් හදාන්න. රෙකෝඩ් කරනවා. ඔව්. දැන් මේ තියෙන්නේ 425ට ප්‍රීහීට් කරගෙන ආවන් එක. ඉතින් ඔයගොල්ලෝ සෙල්සියස් වලින් නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් කරගන්න. ප්‍රීහීට් කරගෙන විනාඩි 13ක් oven එකේ මේ විදිහට බේක් වෙන්න තියන්න. ඇත්තටම විනාඩි 10ක් ගියාට පස්සේ ඇතුලෙන් බලන්න චීස් මෙල්ට් වෙනවද කියලා. චීස් මෙල්ට් වෙනවා නම් බලාගෙන ඉඳලා චීස් එක පිච්චෙන්න ඉස්සෙල්ලා ගන්න. සමහර වෙලාවට විනාඩි 11ක් 12ක් වෙන්නත් පුළුවන්.